උඩැලන්ටක් බලයි. මේ කුඩල අට්ටිකා. මේ නංගි මේ මොනවද මේ? අට්ටිකා ගෙඩි. නෑ අටිකා? ඔව්. නෑ නෑ. ඔව් තමයි. ඒවා තමයි. මේක දියවැඩියාවට කනවා. ආ ඔව්, මොකක් හරි එහෙම එකක් තියෙනවා. මේ යාළුවනේ ඔයාලා කියන්න මේ මොනවද කියලා. මං ආව වත්තට කොස් කඩන්න. ආ කොස් දෙක උඩ තියෙන කඩන්න බෑ නංගි, අර ලීයෙන්. බැලුවද? දිග මදි වෙයි ලීයේ නේද? දෙන්නකෝ මං මේ ගෙඩි පෙන්නන්න කට්ටියන්ට. පියන් දැන් මෙන්න මේ ගෙඩි මොනවද? මේ අනේ කන දෙයක්ද දන්නේ නෑ. මැ ඇටයක් තියෙනවා මැද්දේ. ඒක කිසි රසයක් නන් නෑ. මේ මං චුට්ටක් කාලා බැලුවා. ඒ ඈ කිසිම රසයක් නෑ. මට බයයි ඇතුළ කන්න කොහොමද දන්නේ නෑනේ. අපි යන්ද නංගි එහෙනම්? අපි යන්නම්, ඔයාලා මෙන්ෂන් කරන්න මොනවද කියලා. මේ පළතුරක්ද මොකද්ද? මේ ගස් දෙකක් තියෙනවා. මේ මේ අන්න ගොළු බෙල්ල. මේ හැමතැනම තියෙනවා. කන දෙයක් නම් ෂෝක් කනේ මෙච්චර ගොඩක් හැදිලා.